අද අපි බලමු වීඩියෝ එකක් හැදෙන හැටි. ඉතින් මේ තමයි යමුද මචං වීඩියෝ පාසලේ පළවෙනි එපිසෝඩ් එක. ඉතින් ඔයා YouTube වගේ social media හරි එහෙම නැත්නම් ඔයාගේම පොඩි business එකකට videos create කරනවා නම් හරි මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඉතින් දැන් බලමු අපේ කැමරා බඩු මොනවාද කියලා. හරි ඉතින් මෙන්න මේ බඩු ටික තමයි අපි සාමාන්‍යයෙන් අරන් යන්නේ අපේ ඕන වැඩකට. ඉතින් මේක tripod එක normal tripod එකක්. මේ එච්චර ගණන් එකක් නෙමෙයි DSLR මේ cam එක දාන්න. මේක stick එකක්. මේක දිගාරින්න පුළුවන් අඩි 5ක් විතර. මේක tripod ගන්නත් පුළුවන්. ඊට පස්සේ නිකන් මොනකට හරි ඔය පොඩි vlog එකක් කරන්න මේ stick එක අරන් යනවා. ඉතින් මේක තමයි අපේ කැමරා එක. මේක දාලා නැහැ මෙතන පියනක් එනවා මේ charge කරන්න හින්දා GoPro 7 එකක් මේකෙන් තමයි vlog කරන්නේ. ෆෝන් එක තියෙනවා. ඉතින් මගේ ෆෝන් එකෙන් තමයි මම දැන් රෙකෝඩ් කරන්නේ. මේක තමයි අපේ DSLR එක. මේක පොඩි කැමරා එකක් Canon 200D කියලා. ඒකට 50mm ලෙන්ස් එකක් දාලා තියෙනවා. ඉතින් මේක හොඳයි ගොඩක් portrait photos ගහන්න. මේ යන්නේ එකකින් ගහ photos ටිකක්. ඉතින් ඔයගොල්ලෝ අපේ page එකේ ඉන්නවා නම් දකින්න ඇති. මේක ඒකට එන kit lens එක. ඉතින් මේක 18:55 kit lens එකක්. මේක ඉතින් මේ වීඩියෝ කරන්න හොඳයි. මේක මේ stabilizer feature එක තියෙනවා. ඉතින් kit lens එක quality එක ටිකක් අඩුයි. ඒ වුණාට මේ අපේ සාමාන්‍ය වැඩකට use කරන්න පුළුවන්. ඉතින් අද අපි කරන්නේ short video එකක් portrait කියන්නේ මෙන්න මේ අතට. ඉතින් මේ වීඩියෝ එක අපිට හෙල්ලෙන්න නැතුව කරන්න ඕනේ. ඒ නිසා අපි කැමරාව tripod කරගන්නවා. ඉතින් කරන්නේ අන්න ඒක. ඉතින් මේ short එක අපේ යාපහුව සවාරිය ගැන. එහෙනම් වැඩේ පටන් ගමු. හරි ඉතින් ඔයගොල්ලෝ කැමරාව tripod කරගද්දි මේක ඇස් මට්ටමින් බලලා පොළවට ලම්බකව මේක tripod කරගන්න. ඉතින් මේ grid තියෙනවා. ඔයගොල්ලෝගේ මේ tripod එකේ water level එකක් එහෙම තිබ්බොත් ඒවත් use කරන්න පුළුවන්. ඔන්න දැන් අපි tripod කරලා තියෙන්නේ කැමරාව. මල්ලි ඉන්නවා මෙතන. එයාව ගානට focus කරගත්තා. දැන් වැඩේ පටන් ගන්නයි තියෙන්නේ. එකයි දෙකයි තුනයි ඇක්ෂන්. හායි ළමයි. ඔන්න අද මම ඔයාලට කියන්න යන්නේ දවසක කවර් කරන්න පුළුවන් ලස්සන තැනක් ගැන. හරි අපේ පළවෙනි ක්ලිප් එක හරි. ඒත් අයියෝ ෆෝන් එක කොහොම අල්ලන් ඉන්නේ? අයියනේ මේ කියන්නේ අපේ ඔඩියෝ එක රෙකෝඩ් වෙන්නේ. ඉතින් ඒ කිව්වේ අපි ෆෝන් එකේ තියෙන වොයිස් රෙකෝඩර් එකෙන් තමයි මේකෙදි වොයිස් එක රෙකෝඩ් කරන්නේ. ඉතින් ඔයාලා දැක්කා වගේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ කැමරා එකකින්. ඉතින් එහෙම දෙවිදියකට කරලා අපි එඩිට් එකේදී මේ දෙක එකතු කරනවා. එතකොට අපිට ලස්සන අවුට්පුට් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ ක්ලිප් එකෙන් ඔයගොල්ලන්ට ඒක තවත් පැහැදිලි වෙනවා. ඉතින් මේ කැමරා එකෙන් අපි ඔඩියෝ එකත් රෙකෝඩ් කරන්න ගියොත් කතා කරන කෙනාට තියෙන දුර වැඩි හින්දා වටේ සද්දත් රෙකෝඩ් වෙනවා. හැබැයි අතන තියෙන ෆෝන් එකෙන් රෙකෝඩ් කරොත් එහෙම එයාගේ වොයිස් එක පැහැදිලිව අපිට ගන්න පුළුවන්. ඉතින් මේ ඔඩියෝ එකයි වීඩියෝ එකයි මැච් කරන එක ඔයාලට Premiere Pro එකෙන් සුටුස් ගාලා කරගන්න පුළුවන්. ඉතින් ඔයා කැමරාවට කතා කරද්දි මේ කාරණා ටිකත් වැදගත්. නම්බර් 1. ඉතින් ඔයා හිතන්නේ මම ඔයාගේ S2 දිහා බලන් කතා කරනවා කියලානේ. එහෙම පේන්නේ මම මේ වෙලාවේ හරියට කැමරාව දිහා බලාගෙන කතා කරන හින්දා. ඉතින් මේ විදිහට කරාම ඔයාගේ වීඩියෝ එක බලන කෙනාගේ අවධානය ඔයත් එක්කම තියාගන්න පුළුවන්. නම්බර් 2. ඉතින් ඔයා වීඩියෝ කරනවා කියලා ලොකුවට හිතන්න යන්න එපා. ඔයා ගැන කොන්ෆිඩන්ස් තියාගෙන වැඩේ කරගෙන යන්න. ඉතින් කොන්ෆිඩන්ස් හදාගන්න හොඳ ක්‍රමයක් තමයි ඔයාගේ ෆෝන් එකේ සෙල්ෆි කැම් එක ඔන් කරලා වීඩියෝ කරන එක. මොකද එතකොට ඔයාගේ මූණ ඔයාට පේන නිසා අඩුපාඩු අඩුවෙන් ලස්සනට වැඩේ කරගන්න පුළුවන්. නම්බර් 3. ඉතින් මේක ලයිව් නෙමෙයිනේ. ඒ නිසා ඔයා අඩුපාඩු ගැන හිතන්නේ නැතුව වීඩියෝ එක දිගටම කරගෙන යන්න. මොකද ඔයාට පුළුවන් ඔයාගේ අඩුපාඩු එඩිට් එකෙන් කපලා දාන්න. ඉතින් දැන් ඔයාලා බලන්න යන්න අපි මෙච්චර වෙලා කරපු මේ වීඩියෝ එක. හායි ළමයි. ඉතින් මම අද ඔයාලට කියන්නේ දවසින් ට්‍රැවල් කරන්න පුළුවන් ලස්සන තැනක් ගැන. ඒ තමයි යාපහුව. ඉතින් යාපහුවට කුරුණෑගල ඉඳලා කිලෝමීටර් 50යි තියෙන්නේ. පැයකින් වගේ යන්න පුළුවන්. ඉතින් යාපහුවට යන්න Google Map එකේ පෙන්නන පාර හරියටම හරි. එතකොට පාකින් උනත් ප්‍රශ්නයක් නෑ. හොඳ පාකින් ස්පේස් එකක් තියෙනවා. ඉතින් මේ යාපහුව ලංකාවේ 4වෙනි රාජධානිය වගේම ලොකු බලකොටුවක්. ඒ වගේම තමයි මෙතන බලන්න යද්දි ටිකට් ගන්න ඕනේ නැහැ. හැබැයි ඔයාලා කැමති නම් පන්සලට ආධාරයක් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන පන්සල තියෙන නිසා ඔයාලා විනීතව හැසිරෙන්න. ඉතින් මේක රාජධානියක් නිසා නටුම් ගොඩක් තියෙනවා. ඒ වගේම ඔයාලට ගල් නගින්නත් පුළුවන්. හැබැයි ඔයාලා දවල් කාලේ නගිනවා නම් දවුව නිසා ගොඩක් අමාරු වෙනවා. ඒ නිසා උදේම හරි හවස හරි නගිනවා නම් තමයි ගොඩක් හොඳ. ඉතින් ඔයාලට විනාඩි 40ක් පැයක් වගේ ඇතුළත ගල මුදුනටම නගින්න පුළුවන්. නැග්ගට පස්සේ පේන view එක නම් කියලා වැඩක් නැහැ නියමයි. ඉතින් washroom වතුර ඒ වගේ මූලික පහසුකම් මෙතන තියෙන නිසා ඒ පැත්ත ගැන ගැටලුවකුත් නැහැ. ඉතින් ඔයාලටත් පවුලේ හැමෝමත් එක්ක සතුටින් ගිහින් යන්න පුළුවන් ලස්සන ගමනක් තමයි මේ යාපහුව සංචාරය.
එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝම සතුටින් ඉන්න. ටටා බයි.